අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 17 වෙනිදා බ්‍රහස්පතින්දා දවස මේ වෙනකොට බිට්කොයින් ප්‍රයිස් එක බලනවා නම් මේ තියෙන්නේ Binance එකේ බිට්කොයින් ඩේලි chart එක අපි ඊයේ දවසේ කතා කරපු විදිහටම මේ ට්‍රෙන්ඩ් ලයින් එකට ප්‍රයිස් එක මේ මොහොත වෙනකොට ඇවිත් ලෑන්ඩ් වෙලා තියෙන බව පේන්න තියෙනවා. ප්‍රයිස් එක 28,547 දක්වා ඩ්‍රොප් වුණා. ඉතින් මේ ඩ්‍රොප් එකට ගොඩක්ම හේතු වුණේ ඊයේ දවසේ FOMC මීටින් මිනිට් සම්බන්ධනොත් තිබ්බ ඒ අවුට්ලුක් එක ඉතාම නෙගටිව්. ඒ නිසාම මාකට් එක පහළට ඇද දමන්න එක හේතු වුණා. මේ හේතු නිසාම බිට්කොයින් ඩ්‍රොප් වුණා වගේම ඉතරියම් ඩ්‍රොප් වුණා. බිට්කොයින් අපි බැලුවොත් 28,500ට ඩ්‍රොප් වෙනකොට 2% වලින් ඩ්‍රොප් වුණ වෙනකොට පැය 24ට ඉතරියම් තවත් 2% වලින් 1,785 දක්වා ඩ්‍රොප් වෙලා තියෙනවා. ඉතින් අද දවසේ මේ වෙනකොට බැලුවොත් top 15 අතරේ Ripple 2.5 down 158 දක්වා තියෙනවා. පහළට Cardano 1% down 127යි. Dogecoin close to 5% down බව පේනවා. 106ට නැවතත් තියෙනවා. Solana 1.7 down $23, Tron 1.7 down 107යි, Polkadot no change, Polygon 2% down 161යි, Litecoin down close to 5%, $75, Shiba Inu 10% down, Shiba Inu Shibarium launch එක තිබ්බත් drop වෙලා තියෙනවා. Toncoin 4.5 down ආදී වශයෙන් තමයි තියෙන. Avalanche 2% down $11යි. බැලුවොත් අද දවසේ top losers ලා අතරේ අද දවසේ top losers ලා ඉන්නවා 28% down SEI. මම මතක නම් layer 1 එක පෙරේද launch කරපු SEI chart එකක් තිබ්බ මේ ළඟපාතක. මේ තියෙන්නේ SEI 15 minute chart එක. මේක තමයි drop එක. SEI 128 දක්වා ගිහිල්ලා මේ වෙනකොට 117 දක්වා drop වෙලා තිනවා. and තමත් trending downwards. මේ 118 වගේ level එක කලින් අවස්ථා දෙකකදී hold කරන්න උත්සාහ කරලා තියෙන බව පේනවා. නමුත් trending downwards. ඉතින් මේ වෙනකොට 117යි SEI තමයි අද losers ලා අතරේ. අංක එක දෙක 10% down, close to 10% down Shiba Inu. ඊට පස්සේ Conflux 8.5 down, Uniswap 7% down. පහළට තවත් තියෙනවා losers ලා ගොඩක් gainers ලා බැලුවොත් තියෙන Rocket Pool විතරයි අද දවසේ significant gain කෙනෙක් විදිහට ඉන්නේ 3.5 $27.1. overall market එක 2% down බව පෙන්නනවා. වගේම global crypto market cap එක කාලයකට පස්සේ නැවතත් 1.13 trillion දක්වා drop වෙලා තියෙනවා. ඉතින් මේක Federal Reserve එක යම් ප්‍රමාණයකට වගකිය යුතුයි මේ සිද්ධියට. ගැරට් සොලවේ ඒ සම්බන්ධයෙන් අදහසක් දීලා තියෙනවා. මෙන්න මේක බැලුවොත් මේ තියෙන ගැරට් සොලවේගේ post එක Federal Reserve minutes were extremely hawkish. මේක තමයි market එක පහළට දාන්න හේතුනේ. Looks like one more rate hike is on the table, possibly in November. ඊළඟ rate hike එක September November එක නැවත ඉහළ යන්න ඉඩ තියෙන බවත්. While the Fed officials moved to no hikes, they are non-voting members. කීප දෙනෙක් Fed officials යෝජනා කරත් ඒගොල්ලන්ගේ ස්පීච් වලදී තවත් රේට් හයික් අවශ්‍ය නැහැ කියලා. ඒ කිසි කෙනෙකුට වෝට් එක නැහැ FOMC කමිටි එකේ. ඒ නිසා නැවත වටේකින් රේට්ස් ඉහළ යා හැකි බව තමයි ගැරට් සොලොවේගේ පවා ඔපිනියන් එක. ක්‍රිප්ටෝ මාකට්ස් මෙන්න මේ වගේ තත්ත්වයක් උදා වෙන්න ඒකත් ගොඩක් දුරට බලපෑවා. ඕවරෝල් altcoins දෙකක් කරනම ඉතුරු සියල්ල ඩවුන් බව පේනවා. පහුගිය පැය 24 මේ පැය යම් රිකවරි එකක් ගන්න උත්සාහ කරන බවත් පේනවා altcoins කීපයක්. නමුත් overall picture එක down. වගේම අගෝස්තු මාසයේ දැන් භාගයකටත් වැඩි ගිහිල්ලා අගෝස්තු මාසයේ picture එක බැලුවොත් mostly down. perform කරපු altcoins දෙක තුනක් තියෙනවා. දේර වගේ අර partnership දාපු නිසා Rooney ඊළඟට XDC වගේ කීපයක් කරනකොට නමුත් mostly මේ market එක down. අගෝස්තු මාසයේ පුරාවට Shiba Inu ගැන අපි කතා කරා. මේක තමයි Shiba Inu වල තත්ත්වය. Shiba Inu Shibarium faces technical issues just hours after launch. මේකේ Shibarium launch එකත් එක්ක නැවත Shiba Inu ecosystem Shiba drop වුණා. ඒකට හේතුව තමයි මේ Shibarium technical issue එක මෙතන සඳහන් වෙනවා. පෙළොත් blockchain දාලා තිබ්බා according to Biosyn monitoring the transaction of Shibarium
Shiba Inu's layer 2 solution is in a pending state currently. මිලියන 1.7ක් වටන Ethereum මේ Shibarium cross chain bridge එකේ හිර වෙලා තියෙන බවත් users-ලාට తాවකාලිකව Shibarium use කරන එක නවත්තන ලෙසත් දැනුම් දීලා තියෙනවා. මේක නිසාම Shiba Inu price එක දවසේ massive hit එකක් ගත්ත බව තමයි පේන්න තියෙන්නේ. Patreon එකේ ඊට අපි සාර්ථක trading day එකක් අවසන් කරා. ඔයාලට interested නම් Patreon day trade කරන්න Patreon එකේ කැමති membership එකකින් join වෙන්න පුළුවනි. swing trading වලට සම්බන්ධ වෙනවා නම් join වෙන්න අවශ්‍යයි. second level එක second tier එක හෝ ඊට ඉහළ tier එකකින් ඒතර ඔයාලට day trading වගේම swing trading වලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවනි. මේක තමයි මේ Patreon එකේ මම share කරපු අලුත්ම වීඩියෝ එකකින් මෙවැනි වීඩියෝස් වලින් අපි ගත්ත trade සම්බන්ධයෙන් කතා කරනවා සහ day trade කරද්දී අපි use කරන ක්‍රමය සම්බන්ධයෙන් tips නැත්නම් ඒ ක්‍රමය පැහැදිලි කිරීම වගේ දේවල් මෙවැනි වීඩියෝස් වලදී මේවට trade review videos කිව්වොත් වඩා නිවැරදි share කරනවා. ඉතින් මේ හරහා ඔයාලට දැනුම ගන්න පුළුවන් වගේම trade කරන්නත් අවස්ථාව ලැබෙනවා. ඒ නිසා Patreon එකට සම්බන්ධ වෙනවා නම් YouTube video description box එකේ තියෙන link එකෙන් පමණක්ම සම්බන්ධ වෙන්න. මේ තියෙන මේ මොහොතේ අපි Patreon එකේ team එකේ ගත්ත trade එකක් මේ වෙනකොට අපි trade එක අතරම almost profit region එක අපි enter වුණා. ඊට පස්සේ අපි trade එක අපේ පැත්තට යනකොට අපි stop එක යම් ප්‍රමාණයකට පහළට ගෙනල්ලා adjust කරලා risk එක අඩු කරගන්නවා. මේ වෙනකොට trade එක පැහැදිලිවම අලුත් risk එකේ ඉඳලා almost අපි target එක reach කරලා අවසానයි. නමුත් අපි බලනවා මේක තව play වෙන විදිය කොහොමද කියලා. ඉතින් මෙවැනි trades වලට ඔයාලට Patreon එක අපිත් එක්ක මම enter වෙන වෙලාවෙම enter වීමේ හැකියාව ලැබෙනවා. Argentiniano presidential candidate Javier Milei ගැන දැන් නැවත කතා බහ මෙයා එල් සල්වදෝරේ නයි බුකලේ වගේම දැන් කතා බහ වෙන තවත් ජනාධිපති අපේක්ෂකයෙක් අරය ජනාධිපති මෙයා තම අපේක්ෂක pro bitcoin Argentine president ට හේතුව බලයට පත් වුණ සැනින් central bank වහලා දානවා කියපු කෙනා. ඉතින් ඒ සම්බන්ධ වීඩියෝස් උත් ඕන තරම් Twitter එකෙත් යනවා. ඒ නිසාම මේ ගැන කතා කරනවා. වගේම Javier Milei කියනවා there is no reason for a central bank to exist කියලා. central bank හරියට job එක කරනවා නම් මිනිස්සු මෙච්චර පීඩා විඳින්න ඕනේ නැති බව තමයි Javier Milei කියන්නේ. ඒ වගේම Javier Milei ගැන කතා කරනකොට නයිබ් බුකලේ ගැන කතා නොකරම බෑ. නයිබ් බුකලේ කියනවා මට I really want to say I told you so කියලා. ඒක කියන්නේ හේතුව මම ඕක කිව්වා කලින් කියන එක. ඒ කියන්නේ මට ඌමනයි ඕගලන්ට කියන්න මම ඔයාලට ඕක කලින් කිව්වා කියලා කියන්න ඕන. නමුත් මම එහෙම කියන්නේ නැහැ කියන එක තමයි මතන අදහස. ඒකට හේතුව මෑතකදී දැන් මේ වෙනකොට Wall Street එකේ තාම ඉහළ උනන්දුවක් දක්වනවා El Salvadorේ Bitcoin bonds සම්බන්ධයෙන්. ඒ වගේම El Salvador bonds මේ වෙනකොට 70%කින් මිල කියන්නේ ඉහළ ගොස් ඇති බව වාර්තා වෙනවා. El Salvadorේ bonds වලට වඩා වැඩි ඉහළ ඉල්ලුමක් මේ වෙනකොට ලැබෙමින් තියෙන බවත් El Salvadorේ ඒ මීට අවුරුදු දෙකකට කලින් ගත්ත පියවර දැන් සාර්ථක පියවරක් විදියට මාකට් එක දකින්න බවත් පේන්න තියෙනවා. ඒ නිසාම තමයි නයිබ් බුකලේ කියන්නේ I really want to say I told you so කියලා. El Salvador ගැන කතා කරනවා නම් මේ වෙනකොට රට ක්ලීන් කරලා තින්නේ මේ වගේ පාතාල සමාජිකයෝ සියල්ල අත්අඩංගුවට ගත්තා ගනිමින් ඉන්නවා. කිසි කෙනෙකුට හැංගෙන්න දෙන්නේ නැති බව සඳහන් කරලා තිනවා. වගේම රට ඇමරිකානු රටවලින් සවුත් ඇමරිකන් රටවල් වලින් lowest crime rates වාර්තා වෙන රට බවට මේ වෙනකොට පත් වෙලා තිනවා. මේ තියන්නේ මේ මෑතකදී එවැනි ඊටාම ඉහළ ගණේ අපරාධකාරයෙකු හැංගිලා හිටපු ගුලකින් ඇදලා අරගෙන අත්අඩංගුවට ගන්න අවස්ථාව කාර්ලෝස් ඇල්ෆ්‍රෙඩෝ කියන්නේ නමගේ අපරාධකරුවෙක් මේ වෙනකොට අත්අඩංගුවට කිසිම තැනක හැංගිලා ඉන්න දෙන්නේ නැහැ. සියලු දෙනා අත්අඩංගුවට අරන් නඩු මාර්ගයට නීති මාර්ගයෙන් කටයුතු කරලා සිරගත කරන බව සඳහන් කරලා තියෙනවා. මේක ඉන්වෙස්ටර්ස්ලාට රට ඇතුළට එන්න ඉතාම සුබදායක වාතාවරණයක් මේ වෙනකොට El Salvador ඇතුලේ පී කරලා අවසానයි. Bitcoin 15 minute chart එක මේ මොහොතේ Bitcoin වලට මොකද වෙන්නේ කියලා බැලුවම price එක trending downwards 28500 නුත් මේ වෙනකොට නැවත වැටිලා තියෙන බව
price එක trending downwards. මේ නිසාම altcoin සියල්ල ආයමත් පස්සට ආයමත් පහළට එමින් තියෙනවා. trend එක පසුගිය පැය 24ෙම down trending. නැවතත් ඒක continue වෙන්න බව. market open වෙන්න තව පැය විනාඩි 10ක කාලයක් තියෙනවා. ඒකේ change වේවිද කියන්න බෑ. මෙන්න මේකයි futures market එකේ තත්ත්වය මේ මොහොත වෙනකොට earnings report වල Walmart raises full year forecast as grocery online growth fuel sales මේ වෙනකොට මේ markets සියල්ල green territory slightly green territory එකේ තියෙන බව පේන්න තියෙනවා. market open එකේදී crypto වල picture එක තරමක වෙනස් වීමක් සිද්ධ විය හැකි. නමුත් මේ මොහොත වෙනකොට සියල්ල down බව bitcoin එකම පහළට එමින් තියෙන බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් අපි ගත්ත එක trade එකක් Patreon එකේ මේ වෙනකොට 1.2 almost profit target එක reach කර බව පේන්න තියෙනවා. ඒ වගේම තව trade එකක් යනවා. යතරේ මේ තියෙන්නේ දෙවෙනි trade එක මේක ඇවිල්ලා මොකද්ද world coin WD එකත් අපිට අවශ්‍ය පැත්තට මේ වෙනකොට යමින් තියෙන බව පේන්න තියෙනවා. day trading swing trading skill එකක් විදියට grow කරගෙන ඒක නිවැරදිව execute කරගන්න පුළුවන් වුණ කාලයකට ඊට පස්සේ market එකේ එන opportunities වලින් earn කරන්න පුළුවන්. earn කරලා මෙන්න මේ වගේ Elon Musk වගේ ඉන්න අවස්ථාව අවස්ථාව ලබා ගන්න පුළුවන්. අද දවසේ ඔයාලට එක වීඩියෝ එකයි ලැබෙන්නේ. ඒ නිසා මම සියල්ල සාරාංශ කරන්නම් එකම වීඩියෝ එකට. වෙන මේක වැදගත් කැලලක් මේ Fundstrat ආයතනයේ Tom Lee Bitcoin සම්බන්ධ CNBC ඉන්ටර්වියු එකේදී කියපු කාරණේ පොඩි ක්ලිප් එකක් විදියට Michael Saylor share කරලා තිනවා. අහලා බලන්න මේ ඉන්ටර්වියු එකේදී Tom Lee සාමාන්‍යයෙන් ජනප්‍රියයි ඒ එන ප්‍රෙඩික්ෂන් එක කාගේ හිත රිදුනත් නැතත් කියලා දාන්න එවැනි එක්කෙනෙක් තමයි මේ Bitcoin ගැන මේ ප්‍රෙඩික්ෂන් එක දුන්නේ. අහලා බලන්න Tom Lee. I always like hearing your price targets because you are so fearless. Where are you on Bitcoin by the end of next year, let's say? Well, if the spot Bitcoin gets approved, yeah, I think the demand will be greater than the daily supply of Bitcoin. And so the clearing price, this is done by Sean Farrell, who's our crypto digital strategist, is over 150,000. It could even be like 180,000. But that's only it. 1,50,000 හෝ එහෙම නැත්නම් ඒක 1.80 දක්වා වුණත් යන්න පුළුවන් බව තමයි Tom Lee ගේ අදහස. හැබැයි එකම කන්ඩිෂන් එකක් කියනවා Bitcoin spot ETFs වලට ඇමරිකාව ඇතුලේ approval එක ලැබුණොත් එන අවුරුද්දේදී Bitcoin එකක් 1,50,000 හෝ 80,000 දක්වා වුණත් යන්න පුළුවන් කියලා. එතකොට CNBC එකෙන් අහන ප්‍රශ්නයක් right ඒ ඇවිල්ලා approval එක ලැබුණොත් ඉන්නේ approval එක ලැබුණේ නැත්තම් මොකද්ද කියලා අහලා බලන්නේ කැල. If the spot, only if the ETF gets approved. Yeah, and US, a spot US, because right. a spot Bitcoin ETF is approved outside right. the US. Okay, but if it's not approved, then are we just lingering around 29,000? There's still upside counts because of the halvening next year. So you'll have a drop in supply again. So the clearing price has to increase, but it won't be 6 figures. එන වසරේ halving Bitcoin halving එක තියෙන නිසා කොහොමදත් price එක supply එක අඩු වීම නිසා price එක ඉහළ යන්න පුළුවන්. නමුත් මේ වැනි මිලකින් 1.50 1.80 වගේ level එකකට ඉහළ යන්නේ නැහැ. නමුත් Bitcoin spot ETF approve නොවුනත් price එක පැහැදිලිවම halving එක නිසා ඉහළ යන්න පුළුවන් බව තමයි Tom Lee ගේ මතය. මේ තොරතුරෙන් Philippine National Police issues warning against play to earn. අදන පිලිපීන ඉන්දුනීසියා මැලේසියා වගේ රටවල මේ play to earn games job එකට කරන අය ඉන්නවා. ඒක නිසාම මේ වෙනකොට පිලිපීන authorities law enforcement authorities warning එකක් දීලා තිනවා. මේ crypto projects අතරේ scams තියෙන පුළුවන් වගේම money laundering schemes තියෙන පුළුවන්. ඒ නිසා මේවා use කරනවා නම් ප්‍රවේශමින් use කරන ලෙස දැනුම් දීලා තිනවා. දැන් සෑන්ඩ් වගේ ගේම් එකක් බලුවොත් පිලිපීනය තුලේ විශාල ජනප්‍රියත්වයක් අරගෙන තියෙනවා. නමුත් බ්ලැන්කට් වෝනින් එකක් දීලා තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. Bitcoin සහ Ethereum drop වුණ බව Federal Reserve එක තව rate hike සම්බන්ධයෙන් ඉඟිකිරීමක් එක්කම 2% වලින් drop වුණ බව වාර්තා වෙනවා. ඒකම මේ මොහොතේ
jobless claims numbers release වෙලා තියෙනවා. තාම මේක දැක්කේ නැහැ. හැබැයි අප්ඩේට් කරගන්න මේක දාලා නැහැ. මාකට් වොච් දාලත් නැහැ. CNBC එකේ පෙන්නන්නෙත් නැහැ. හැබැයි jobless claims ඉහළ ගිය වෙන්න පුළුවන් හේතුව Bitcoin price එක slightly recover වෙන බව පේනවා. මේ 15 minute chart එකේ news එක release වෙනවත් එක Bitcoin price එක ඉහළ යනවා. මේක higher jobless claims ඒ කියන්නේ jobs market එක weak වුණා වගේ තොරතුරක් ආවා වෙන්න පුළුවන්. ඒ නිසා තමයි මේ Bitcoin slightly recover වෙන බව පේන තියෙන්නේ. නමුත් මාධ්‍ය දැනට වාර්තා කරන්නේ නැහැ. තාම විනාඩි කිහිපයක තාම news එක release වෙලා නිසා. ඒ අතරේ අපේ day trade එක 1 to 3 almost 3 gain එකක් මේ වෙනකොට record කර බව තමයි පේන්න තියෙන්නේ. එක්තරින් එමු වෙන මේ chart එක ලස්සන chart එකක් මේක පෙන්නන්නේ Bitcoin price එක රටවල් හතරක කරන්සිස් එක යටම තියෙන ලයින් එක USD ලයින් එක US ඩොලර් එක Bitcoin price එකේ move එක මේ වර්ෂයේ මුල ඉඳලා මේ වෙනකන් ඒත් up. ඊළඟට blue line එක ඇවිල්ලා ruble Russian ruble ඒක Russian ruble ඊට සාපේක්ෂව Bitcoin price එකත් up. ඊළඟ line එක Bitcoin price එක මොකද Turkish lira එක තමයි ඒකත් up. ඊට පස්සේ massive pump එකකට ගිහලා තියෙන Argentine peso එක උඩම line එක. ඉතින් මේ රටවල් හතරක දියුණු නොදියුණු වෙමින් පවතින රටවල් හතරක currency එකත් කොයි currency එක බලුවත් Bitcoin පැහැදිලිවම inflation එකට against වගේම ඕනම currency එකකට එක perform කරලා win කරන්න පුළුවන් තැනකින් බව පේන්න තියෙනවා. පොඩි නිවුස් ගන්නවත් තියෙනවා. CFTC chairman කියන්නේ SEC වගේම තවත් regulatory ආයතනයක් ඇමරිකාව ඇතුලේ CFTC chairman Benham calls for legislation to help regulate crypto regulate කිරීම සඳහා අවශ්‍ය නීති සම්පාදනය කරන ලෙස නීති සම්පාදක යොන්ගෙන් ඉල්ලීමක් කළ බව වාර්තා වෙනවා. අතරේ Tron ජපානයේ crypto asset business association එකට සම්බන්ධ වුණ බව වාර්තා වෙනවා. Tron සාමාන්‍යයෙන් ජපානයේ ඇතුළට යන්නේක ලේසි නෑ ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට් එකකට. Tron එන්න මේ ආයතනයක් එක්ක පාර්ට්නර්ෂිප් එකක් දාපු බව වාර්තා වෙනවා. ඒ අතරේ මෙන්න මේ තොරතුරත් බලාගෙන වීඩියෝ එකක් මාර්ක් කරමු. North Korean hackers ලා 2023 පළවෙනි අර්ධයේ කියන්නේ ජූනි මාසයේ වෙනකොට මිලියන 180ක මුදල් හැක් කර බව ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට්ස් වලින් වාර්තා වෙනවා. ඉතින් මේක ලොකු කරදරයක්. නමුත් මේක නවත්ත ගන්න අදටත් ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට්ස් වලට තවමත් බෑ. ඉතින් එහෙමනම් වීඩියෝ කමාර් කරන සුපුරුදු විදියට අද දවසේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න, channel එක subscribe කරලා help කරන්න, වගේම interested අයට join වෙන්න පුළුවන් Patreon එකට day trade කරන්නත් links ඔක්කොම තියෙනවා YouTube video description box එකේ. ඒ අතරේ අපේ Twitter page එකටත් සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. තවත් 3 දෙනෙක් අවශ්‍යයි 3700 mark එක reach කරන්න. ඒ වගේම 4000 number එක reach කරන්නත් අපිට ඔයාගේ උදව්ව අවශ්‍යයි. එවන හැමෝම ආයෙත් අලුත් වීඩියෝ එකකින් සුබ දවසක්.